දෙපාර්තමේන්තුවේ දත්ත පද්ධතිය යාවත්චාලන කිරීම මේ වන විට අවසන් කරන තියෙනවා අපි. ඒ අනුව දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පැමිණිලා පරීක්ෂණ කටයුතු ආරම්භ කරා. ඒ සියලුම පරීක්ෂණ කටයුතු සාර්ථකව අවසන් කරලා දෙපාර්තමේන්තුවේ එක් දින දත්ත පද්ධතියේ 4 වෙනිදා සහ 5 වෙනිදා බාරගත් අයදුම් පත්‍ර ඒවට ඇඳුම්පත් සකස් කරමින් පවතිනවා. ඒ අනුව ඒ දින දෙකේ දෙපාර්තමේන්තුවට අයදුම් පත්‍ර බාර දීපු සියලු දෙනාගේ ඇඳුම්පත් උදෑසන දෙපාර්තමේන්තුවේ 9 වෙනි මහල සහ බිම් මහල කාර්යාල පරිශ්‍රයන්තුවෙන් ලබා ගැනීමේ ඒ අනුව එක් දින සේවාවත් සුපුරුදු පරිදි පෙර පරිදිම ආරම්භ වීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ නිසා ජනතාවට දැන් ගැටලුවකින් තොරව හැඳුනුම්පත් නිකුත් කිරීමේ හැකියාව දෙපාර්තමේන්තුව තුළ දැනට පවතිනවා.